It's Miracle Morning, your daily dose of motivation and positivity. ලෝකයේ සිදු වුණ ඉතාම සෘණාත්මක ඛේදවාචකයක් විදිහට තමයි හිරෝෂිමා නාගසාකි බෝම්බ ප්‍රහාරය සලකන්නේ. නමුත් මේ ඛේදවාචකය නිසා තමයි නතර නොවී තිබුණ දෙවන ලෝක යුද්ධයට නැවතීමේ තිත තියන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේ ඛේදවාචකය නිසා ජපානයේ මිනිසුන් තුළ ඇති වුණ මානසික සහ සාමාජීය වෙනස්කම් නිසා තමයි ජපානයට ලෝකයේ ඉතාම දියුණු රටක් විදිහට නැවත ගොඩනැගෙන්න අවශ්‍ය කරන පසුබිම නිර්මාණය වෙන්නේ. ඒ නිසා සමහර වෙලාවට ජීවිතේ අපිට මුහුණ දෙන්න වෙන ඉතාම නරක සිදුවීම් නරකයි කියලා ලේබල් කරන්න හදිස්සි වෙන්න එපා. මොකද ඒ නරක සිදුවීම් තමයි ජීවිතේ අඩියක් ඉස්සරහට තියන්න අපිට අවශ්‍ය කරන ජවය සපයන්නේ. හොඳට මතක තියාගන්න. බඩගින්න තමයි කෑම හොයාගෙන යන්න අවශ්‍ය කරන ජවය සපයන්නේ. වේදනාව තමයි සුව වෙන්න අවශ්‍ය කරන ජවය සපයන්නේ. ඒ නිසා නරක සිදුවීම් කිසිම වෙලාවක තමන්ගේ ජීවිතය ඉදිරියට අරගෙන යන්න බාධාවක් විදිහට දකින්න එපා. හැම සිදුවීමක්ම ඉදිරියට යන්න හේතුවක් කරගෙන ඉදිරියට යන්න. මම චතුෂ්ක අමරසේකර. හෙට උදෑසනත් මේ විදිහටම අපි නැවත මුණ ගැහෙමු. It's Miracle Morning, your daily dose of motivation and positivity.